ඇත්තටම ගොඩක් දවස් සතුටු දවසක්. මොකද ලෙක්චර්ස් වලට වීකෙන්ඩ්ස් වල හිර වෙච්ච, ඊට පස්සේ ඔෆිස් වල වීක් එක දවස් ගාන හිර වෙච්ච කට්ටිය ගොඩක් මෙන්ටලි රිලීස්, ගොඩක් මේ ඕකේ වුණා කට්ටිය නිදහස් වෙලා ඉන්න. ඒ වගේම අර තිබුණු ලොකු ගැප් එකක් තිබ්බ කට්ටියට හරි මේක නැතිලා හරි එකමුතුකමක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක ලොකු ටීම් බිල්ඩ් අප් එකක් ඇති වුණා. ඉතින් ඇත්තටම MBA Kelaniya programme එකට thank you කරන්න ඕනේ. ගොඩක් සතුටු දවසක් හොඳට අපි එන්ජොයි කරනවා. ඒ වගේම ඇලන්සන් ග්‍රිල් එකට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා. මොකද හරි ලස්සන ඉවෙන්ට් එක ප්ලෑන් කරලා තිබ්බා. මොකද මේ ඒකෙදි කිසිම අඩුපාඩුවක් තිබුණේ නැහැ. එයාලා හරියටම අපිට ඒ ටික කියලා දෙනවා. ඒ වගේම හොඳට මොටිවේට් කරනවා. කට්ටියගේ අර බෝරින් ගතිය නැති කරනවා. ඉතින් ගොඩක්ම ස්තුතියි අර නැවතත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම කැලණිය MBA එකටත් විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා. මේක සංවිධානය කරලා කට්ටියට මේ වගේ දෙයක් කරාට. Thank you.